කවුරු හරි කෙනෙක් මේකට හේතුව දන්නවද? මම දැන් මේක ප්ලේ දීලා යනකොට මෙතන ෆ්‍රෙන්ඩ්ලා ගන්න මේක තියෙනවා. මම දැන් මේකට යනවා. ඊට පස්සේ share for peoples දෙනවා. ඊට පස්සේ මම කවුරු හරි කෙනෙක්ව සර්ච් කරනවා මෙන්න මෙහෙම. එයාගේ නමක්. මම මේක බොරුවට ගහන්නේ. බොරු නමක්. ඊට පස්සේ දැන් මම මෙයාව ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මෙහෙම ගිහිල්ලා පොඩ්ඩක් ඉන්න. ඔන්න ඔහොම ගිහිල්ලා දැන් මම ඇඩ් ෆ්‍රෙන්ඩ් කියන එක දෙනවා. ඊට පස්සේ දැන් මෙයාව මෙතනින් ඇඩ් ටු ෆේවරිට් කියන එකත් දෙනවා. ඊට පස්සේ දැන් මම මේක එළියට ගියොත් එහෙම එයා ඉන්නවා පෙන්නනවා මෙන්න මෙතන. ඊට පස්සේ මේ මම ආයෙ මෙතනින් එළියට ගියොත් එහෙම මෙන්න මෙහෙම එළියට ගිහිල්ලා ආයෙ මයින්ක්‍රාෆ්ට් එකට ගියාම ආයෙ ප්ලේ දීලා ෆ්‍රෙන්ඩ් මේකට ගියාම එයා නෑනේ. ෆ්‍රෙන්ඩ් මේකට ගියාම මේ එයා නෑ. ඉතින් එහෙම කොහොමද වෙන්නේ කියලා කට්ටිය කමෙන්ට් එකක් දාන්න. මයින්ක්‍රාෆ්ට් ගහන ප්‍රෝ කෙනෙක් නම්, මයින්ක්‍රාෆ්ට් ගැන දන්න කෙනෙක් නම්, ඇයි දන්නේ එහෙම වෙන්නේ? මම දැන් මට තේරෙන්නේ නෑ ඇයි ඒක එහෙම වෙන්නේ කියලා. මයින්ක්‍රාෆ්ට් ගැන මෙහෙම දන්න කෙනෙක් නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් බයි..